පුංචි පුංචි සද්දෙ මැද්දේ මම හිතුවා මගෙන් නිතරම අහන ප්‍රශ්නයකට උත්තරයක් දෙන්න ඕනේ කියලා අද. ගොඩක් අය ඩයලොග් ටීවී එකට සල්ලි දෑවහම ඔෆ් එකේ තියලා සල්ලි දාලා පස්සේ කතා කරලා අහනවා ටීවී එක වැඩ කරන්නේ නැහැ කොහොමද හදාගන්නේ කියලා. ඒකට උත්තරයක් දෙන්න තමයි මං අද හදන්නේ. ඔයාලා මුලින්ම ඔයාලගේ ඕනෑම දුරකථනයක් අතට අරගෙන ෆෝන් එක අරගෙන ඩයලොග් සිම් එකෙන් #679# ඩයල් කරන්න. ඩයලොග් සිම් එකෙන් ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙනු එකක් ලැබෙනවා. ඒ මෙනු එකේ අංක 1 තෝරන්න. 1. ඒක සෙල්ෆ් හෙල්ප්. ඊට පස්සේ ඒක ඕකේ කරලා, ඒක ඕකේ කරලා ඔයාගේ දුරකථන අංකය අහනවා. අපි උදාහරණයක් විදිහට කියමුකෝ අංකයක්. ඔව්, අපි දුරකථන අංකයක් සඳහන් කරමුකෝ 80යි 390යි 463. එතකොට මේක සෙන්ඩ් කරනවා. ඒ නම්බර් එක සෙන්ඩ් කරනවා. ඊට පස්සේ ඔබට අහන මෙනු එකේ ප්‍රශ්නයක් අහනවා රීස්කෑන්, මයි පැකේජ්, බැලන්ස් ඒ විදියට. ඔයාලට ඕන රීස්කෑන් කරන්නනේ. රීස්කෑන් නම් 1 ලබා දීලා ඕකේ කරන්න තියෙනවා. හොඳට මතක තියාගන්න මේක හරි පහසුයි. ගොඩක් අය වුණාට දන්නේ නැහැ. ඊට පස්සේ ඊළඟට ලැබෙන මැසේජ් එක යස් කරන්න තියෙන්නේ. යස් කරාම අන්න මේක දැන් මම කරපු එක දැනට මුදල් නැති එකක් කරලා බැලුවේ. එතකොට කන්ඩක්ට් පෙන්ඩින් කියලා පෙන්නනවා. ස්විච්. එතකොට මේක හොඳට සල්ලි දාලා තිබුණේ නම් මේක රීස්කෑන් වෙලා සක්සස්ෆුල් කියලා පෙන්නනවා. ඔය ටික තමයි මතක තියාගන්න. එතකොට ආයෙත් මතක් කරනවා නම් #679# ඒකේ එන මෙනු එකේ අංක 1 තෝරනවා සෙල්ෆ් හෙල්ප්. ඊට පස්සේ ඊළඟ අදියරේ අංක ඔබේ ගිණුම් අංකය සඳහන් කරන්න එනවා. ඒක සඳහන් කරනවා රීස්කෑන් ඕකේ කරනවා, සෙන්ඩ් කරනවා. ඊට පස්සේ රීස්කෑන් වුණාම සක්සස් කියලා මැසේජ් එක පෙන්නවා. ඔය ටික තමයි කරන්න තියෙන්නේ. ස්තුතියි.